උසම්පුවත් ලදසිනින් ගෙනෙන අපගේ YouTube channel එකට ඔබ සාදරයෙන් පිළිගන්නවා මෙන්න දැන් ලැබුණු තවත් උසම්පුවතක් අඩ්මිරල් මහාචාර්ය ජයනත් කොළඹගේ මහතා විදේශ මාත්‍යංශයේ ලේකම් ධුරයෙන් ඉල්ලා ස්වීතිබේ ඒ මහතා එම ධුරයෙන් ඉල්ලා ස්වීමේ ලිපිය ජනාධිපතිවරයාට බාර දී ඇත කෙසේ වෙතත් ඔහු ජනාධිපති අතිරේක ලේකම් ධුරය තවදුරටත් දරනු ඇත මේ අතර නව විදේශ ලේකම්වරයා වශයෙන් අරුණි විජේවර්ධන මහත්මිය පත් කර තිබේ මෙවැනි උණුසුම් පුවත් ලදසනින් දැනගැනීමට අපගේ YouTube channel එක subscribe කර bell icon එක ක්‍රියාත්මක කරන්න